ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම අදත් අපේ YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනෙක්ට YouTube කරද්දී තියෙන ගැටලුවක් තමයි තමන්ගේ මූණ පේන එක. ඉතින් ගොඩක් දෙනෙක් තමන්ගේ මූණ පෙන්නලා වීඩියෝ කරන අතරේ තවත් ගොඩක් දෙනෙක් තමන්ගේ මූණ පේන්නේ නැතුව වීඩියෝ කරලා YouTube එකට දානවා. ඉතින් මෙහෙම YouTube channel ගොඩක් අතරේ ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන් කරන කැටගරි එක මොකක්ද? තමන් මොන වගේ වීඩියෝස්ද කරන්නේ? තමන්ගේ මූණ පෙවුනොත් අවුල්. ඒ කියන්නේ තමන්ගේ මූණ පෙන්නලා කරන්න බෑ. එහෙමත් නැත්නම් තමන්ට ඒ අවශ්‍ය කැමරා, ලයිටින් ඒ වගේ පහසුකම් නැහැ. ඉතින් මේ පහසුකම් අවම මට්ටමේ ඉඳලා කොහොමද ගොඩක් හොඳ ක්වොලිටි වීඩියෝ ප්‍රොඩක්ෂන් එකක් කරන්න කියලා තමයි අද අපි වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් අද අපි ඔයාලට ගෙනල්ලා තිනවා YouTube කරන්න ඔයාට පටන් ගන්න පුළුවන් channel වර්ග 7ක් ගැන. ඉතින් දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි කතා කරමු category එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් review videos කරන්න. ඉතින් review videos කියන්නේ මොනවද? ඉතින් ඔයාලට පුළුවන් physical දේවල්. එහෙම නැත්නම් toys මොකක් හරි electric item ඕනම දෙයක් ඔයාලට පුළුවන් review කරන්න. ඒ කියන්නේ හිතන්න යම් කිසි භාණ්ඩයක් ගත්තාම ඔයාලට පුළුවන් මේක review කරන්න, මේකේ condition එක කොහොමද මේක function වෙන්නේ, ඒ වගේ දේවල්. ඉතින් මේකෙදි ඔයාලට කැමරා එකක් ඕන වෙනවා. නමුත් ඔයාගේ මූණ පේන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ ඒ ඔයා ගන්න වීඩියෝ රිවිව් කරන items ෆන්ක්ෂන් වෙන්නේ කොහොමද, මොකක්ද මේකේ ස්පෙસિෆිකේෂන්ස්, මේකෙන් වෙන්නේ මොකක්ද, මේක භාවිතා කරන්නේ කොහොමද, ඒ වගේ දේවල් කරලා ඔයාලට පුළුවන් හොඳ YouTube channel එකක් හදාගන්න. ඉතින් අපේ පළවෙනිම වීඩියෝ කැටගරි එක තමයි review videos. ඉතින් අපි බලමු දෙවනි කැටගරි. ඉතින් දෙවනි කැටගරි එක විදිහට ගෙනාවේ ඔයාව පේන්නේ නැතුව ඔයාට කරන්න පුළුවන් වීඩියෝස් වලට game reviews. ඉතින් අද ලෝකේ වගේම ලංකාවෙත් ගොඩක් දෙනෙක් games වලට පෙළඹිලා ඉන්නවා. ඉතින් මෙන්න මේ games review videos ඔයා අරගෙන આવුත් එහෙම ඔයාට ගොඩක් හොඳ fan base එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට මේ වගේ game videos කරන්න ඕන වෙන්නේ screen record එකක් විතරයි. ඉතින් හොඳ කම්පියුටර් එකකුත් තියෙනවා. ඔයාට screen recorder එකකුත් තියෙනවා නම් ඉතින් ඔයාට පුළුවන් gaming channel එකක් පටන් ගන්න. ඉතින් අද ලංකාවෙත් හොඳ gaming channels ගොඩක් තියෙනවා. ලෝකෙත් ගොඩක් gaming channels තියෙනවා. ඉතින් මේකෙදි game කැමති හැමෝම ලෝකේ ඉන්න හැමෝටම බලන්න පුළුවන් වෙන විදිහට තමයි ඔයාට gaming channel එක හදන්න ඕනේ. එතකොට ඔයාගේ ගොඩක් හොඳ fan base එකක් හැදිලා ඔයාට හොඳ income එකකට වගේම හොඳ view subscribers ලා එකතු කරගන්න පුළුවන්. ඉතින් අද දෙවනි වීඩියෝ කැටගරි එක විදිහට අපි අරන් ආවා ඔයාට game play videos. ඉතින් අපි බලමු ඊළඟට අපි අරන් ආවිලා තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් මෙහෙමයි. ඉතින් ඔයාට පුළුවන් ඔයා මොකක් හරි දෙයක් ගැන ගොඩක් ස්පෙෂලිස්ට් නම් හිතන්න ඔයා ප්‍රෝග්‍රෑමින් ගැන, ඩෙවලොපින් ගැන, එහෙම නැත්නම් මොකක් හෝ දෙයක් eBay selling, drop shipping, එතකොට එතනින් ගියපුවම ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඇප් එකක් වුණත් ඩෙවලොප් කරන විදිය ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ඉතින් ඔයා දන්නවනම් ඉතින් ඒ වගේම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් ගොඩක් තියෙනවා. ඉතින් එකක් හෝ කීපයක් ඔයා දන්නවනම් ඔයාට ආරම්භ කරන්න පුළුවන් ඔන්ලයින් ටියුටෝරියල් channel එකක්. ඉතින් මෙන්න මේ online tutorial channels වලත් හොඳ views හම්බ වෙනවා. ඉතින් ඔයාට පුළුවන් සිංහලෙන් කරන්න ලංකාවේ fan base එක fans ලාව ඔයා target කරනවා නම්, එහෙම නැත්නම් international ඔයා target කරනවා නම් ඔයාට පුළුවන් english වලින් කරන්න. ඉතින් මේකත් ඔයාගේ මූණ පේන්නේ නැතුව ඔයාට ගොඩක් subscribers ලා ගන්න පුළුවන් හොඳ channel category එකක් තමයි online tutorial කියන්නේ. ඉතින් මෙහෙම කරන අයත් ගොඩක් දෙනෙක් ලංකාවේ ඉන්නවා. ඕනම දෙයක් ගැන ඔයාට උගන්වන්න පුළුවන් මෙතනදී online. ඉතින් ඔයා දන්නේ මොනවද මොන සබ්ජෙක්ට් එකද සාමාන්‍යයෙන් ඉස්කෝලේ උගන්වන science, English, maths වගේ දේවලුත් ඔයාට යම් කිසි ප්‍රමාණයකට හොඳට පුළුවන් නම්, එහෙම නැත්නම් හොඳට කියා දීමේ හැකියාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ කැටගරි එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම මොකද්ද කරන්නේ, මම මොකද්ද YouTube එකේ කරන්න කියලා හිත ඉන්න ඔයාට
මේකත් තවත් හොඳ අදහසක්. ඉතින් ක්‍රියාවට නංවන්න පුළුවන් නම් ඉතින් අපි බලමු ඔයාට ඊළඟට තියෙන YouTube channel category එක මොකක්ද කියලා. ඉතින් මම මෙතන දාලා තියෙන්නේ top 5 කියලා. ඉතින් top 5 කියන්නේ මොකක්ද? ඉතින් ඔයාත් දැකලා ඇති YouTube එකේ ඔයා search කරද්දී ඔයා දැකලා ඇති top 5 songs කියලා තියෙනවා. top 5 videos of කියලා තියෙනවා. ඉතින් ඔයා ස්පෝර්ට්ස් ගැන ගොඩක් බලනවා නම් ඔයාට බලන්න පුළුවන් World Cup එකේ වුණත් දැන් ක්‍රිකට් World Cup එක යනවා. ක්‍රිකට් World Cup එකේ වුණත් යනවා top 5 moments in this match කියලා. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් කරන්න පුළුවන් ඔයාටත්. ඉතින් ඔයාට පුළුවන් app top 5 videos කියලා ඔයාට YouTube channel එක පටන් අරගෙන ඔයාට කරන්න පුළුවන්. හිතන්න අපි ගමු වස්තිලාගේ හොඳම වීඩියෝස් 5. ඉතින් වස්තිලාගේ හොඳම වීඩියෝස් 5 කියලා අරගෙන ඔයාට පුළුවන් ඒගොල්ලන්ගේ හොඳම වීඩියෝස් 5 මොනවද කියලා රිවිව් එකක් කරන්න. ඉතින් හොඳම වීඩියෝස් 5 මේ වගේ දේවල්. ඉතින් ලංකාවේ හොඳම දැනට තියෙන ට්‍රෙන්ඩින් ඇවිල්ලා තියෙන හොඳම සින්දු 5. එතකොට වැඩිම දෙනෙක් භාවිත කරන මොබයිල් ෆෝන්ස් 5. ඒ වගේ top 5, top 10, top 20 වගේ ඕනම දෙයක් අරගෙන ඕනම කැටගරි එකකින් අරගෙන ඔයාට පුළුවන් හොඳම 5 හෝ හොඳම 10 වීඩියෝ ඔයාට ඇතුළත් කරන්න. ඉතින් ඕගොල්ලෝ දැකලා ඇති ගොඩක් මේ වගේ channels තියෙනවා. ඉතින් මේ වගේ channel එක කරලත් හොඳ subscribe base එකක් හොඳ views අරගෙන ඔයාට හොඳ තත්යකට එන්න පුළුවන්. මෙන්න මේ වගේ top 5 videos උත් කරනවා නම්. ඉතින් හතරවෙනි එක විදිහට අපි කිව්වේ top 5 videos. ඉතින් අපි බලමු පස්වෙනි ඔයාට කරන්න පුළුවන් YouTube channel එක මොකක්ද කියලා. ඉතින් මේකට නම් සාමාන්‍ය skill එකක් ඕනේ. ඉතින් මේක මම ගත්තේ ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ ටින්ටින් එකේ මෙන්න මේ wallpaper එක තමයි මේක. ඉතින් ඔයගලන්ට පුළුවන් animated videos කරන්න. ඉතින් animated videos කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ YouTube එකේ ඉද්දි දැකලා ඇති animation videos යනවා. ඉතින් ඒ වගේ දේවල් වලට හොඳ ඉල්ලුමක් තියෙනවා ඉන්ටර්නැෂනල් වගේම ලංකාවෙත්. ඉතින් ඔයා දැකලා ඇති ලංකාවේ channel තියෙනවා නිකෝ හරි නියෝ හරි මොකක් හරි කියලා මට ඒක හරියට මතක නැහැ. ඉතින් මේ වගේ channels තියෙනවා. ඉතින් ඒක කරනවා. ඉතින් ඉස්සර ඔයගලන්ට මතක ඇති ගප්පියත් animated videos කරා. ඉතින් එහෙම videos කරපුවාම ඔයගලන්ට හොඳ fan base එකකට යන්න පුළුවන්. ඉතින් මේකෙදී ඔයාලගේ මූණත් පේන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට පුළුවන් හොඳට බයක් සැකක් නැතුව මේ videos කරන්න. ඉතින් ඒ වගේම මේකට ස්කිල් එකක් ඕනේ. ඉතින් මේ ස්කිල් එකක් දියුණු කරගෙන ඔයාට යන්න පුළුවන් නම් ඉතින් හොඳ channel එකක් ගොඩනගා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ගොඩක් දෙනෙක් කරපු අයත් ඉන්නවා. ඕන තරම් උදාහරණ වලට බලන්න පුළුවන් YouTube එකේ search කරලා. ඉතින් අපි අරන් ආවේ පස්වෙනි YouTube channel idea එක විදිහට animated videos කරන්න. ඉතින් animated videos කරන ලංකාවේ සාමාන්‍යයෙන් අඩුයි. ඉතින් එහෙම කරලා ලංකාවේ තියෙන හිඩසක් මේක. ඔයාට පුළුවන් නම් animated videos කරන්න. ඉතින් ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේම animated short films වගේ ඒවා හොඳ මාකට් එකක් තියෙනවා YouTube එකේ. ඉතින් අපි බලමු 6 වෙනි කැටගරි එක. ඉතින් ඔයාගේ මූණ පේන්නේ නැතුව තවත් කරන්න පුළුවන් ගොඩක් හොඳ දෙයක් තමයි ලංකාවේ ගොඩක් දෙනෙක් කරන දෙයක් තමයි cover songs ගන්න. ඉතින් cover songs හදලා ඔයාට පුළුවන් YouTube එකේ publish කරන්න. ඉතින් මේකත් හොඳට views එන කැටගරි එකක්. ඉතින් cover songs කරලා ඔයාට පුළුවන් normal image දෙක තුනකින් slide show එකක් වගේ හදලා දාලා එහෙම නැත්නම් copyright වදින්න නැති වීඩියෝ එකක් දාලා ඔයාට publish කරන්න පුළුවන්. ඉතින් cover song එකක් කරද්දී ඔයාට හොඳ audio quality එකක් තියෙන්න ඕනේ. video quality එකක් අත්‍යවශ්‍යම නැහැ. ඉතින් ලංකාවේ ඉන්නවා ඒ වගේ cover songs කරන ගොඩක් දෙනෙක්. ඉතින් ඔයාට music පැත්තෙන් හොඳ skill එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම cover songs කියන කැටගරි එක තමයි ඔයාට ගැලපෙන්නේ YouTube කරද්දී. ඉතින් අවසාන කැටගරි එක මොකක්ද? අපි බලමු අවසාන කැටගරි එක මොකක්ද කියලා. ඉතින් 6 වෙනි ස්ථානයේ විදිහට ආවේ cover songs කරන එක. ඉතින් 7 වෙනි ස්ථානයේ. ඉතින් 7 වෙනි ස්ථානයේ මේක බලද්දී ඔයගොල්ලෝ බලයි මොකද්ද මේ කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ මුහුණ පේන්නේ නැති වෙන්න කුකරි වීඩියෝ එකක් කරන්න. ඉතින් cooking channel එකක් කරන්න වනම් ඔයාට පුළුවන්
හොඳ ෆෑන් බේස් එකක් හදන්න. ඉතින් මේ කුකින් channel වල තියෙන විශේෂත්වය තමයි ගොඩක් දෙනෙක් මේ වීඩියෝස් බලනවා. ඉතින් ඔයාලට පාවිච්චි කරන ලැන්ග්වේජ් එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඔයාලට ඒවා දැකලා ඒ කියන්නේ සාමාන්‍යයෙන් හිතන්න බත්තු වෙනවා කියලා. ඉතින් බත්තු වෙද්දී ඔයාත් සාමාන්‍ය YouTube එකේ සර්ච් කරලා ඇති ඔයා කෑමක් උයනවා නම් ඉතින් මේ කෑම උයද්දී ඔයාලට භාෂාව ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා දාන දේවල් ඇස් දෙකෙන් පේනවා. දාන දේවල් දන්නවා. ඉතින් ඒ දාන අමුද්‍රව්‍ය වල ඒවා නම් දන්නවනම් අනිවාර්යෙන් බලලා හරි කට්ටිය හදන අය ඉන්නවා. ඉතින් මේ වගේ කුකින් channel එකක් කරත් ඔයාගේ මූණ පේන්නේ නැතුව හොඳ views හොඳ subscriber base එකක් හදා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ YouTube ideas 7 තමයි අද අපි මේ වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් හිතපු දේවල් හෝ හිතපු නැති දේවල් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නැති කියලා. ගොඩක් දෙනෙක්ට මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට බැරි වුණා නම් මේ වගේ තවත් ගොඩක් හොඳ YouTube ideas ඔයගොල්ලන්ගේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකෙන් දාන්න. අපි කතා කරමු තවත් වීඩියෝ එකකින්. ඉතින් මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරලා share කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ගිහලා යන්න. ජය වේවා.